Now you are going to improve your English through English newspapers. English newspapers ඔස්සේ යමින් ඔබගේ English improve කරගන්නයි සූදානම් වන්නේ. මෙය Sunday Observer පත්‍රයේ business page එකේ තිබෙන news එකක්. මෙය ලියලා තිබෙන පත්‍රයට by සිරාජීව් සිරිමේන් කියන මහත්මයා විසින්. දැන් මේ ආටිකල් එකකින් මම පෙන්නන්නම් මං කියන කාරණේ කොච්චර සත්‍යද කියන එක ඔබට පැහැදිලි වෙයි. ඉංග්‍රීසි කියන එක ඉම්ප්‍රූව් කරගන්නට ඔබ නිවුස්පේපර්ස් කියවන එක ඉතාම වැදගත් කියලා. සමහර භාවිත අපි සාමාන්‍ය එදිනෙදා ව්‍යවහාරයේදී අඩුවෙන් භාවිතා කරනවා. සමහර විට ව්‍යාපාරික පරිසරය තුළ වැඩියෙන් භාවිතා කරනවා එම වචන. නමුත් ඒ හරහා අපිට ඉංග්‍රීසි සෑහෙන දුරට ඉම්ප්‍රූව් කරගන්නට පුළුවන්. අපි ව්‍යාපාරික පරිසරයක් තුළ සිටියත් නැතත් බොහෝ විට සෑම අයෙක්ම ඉන්නේ ව්‍යාපාරික පරිසරයක් තුළ. ඒ නිසා බිස්නස් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනම කෙනෙකුට වැදගත් වෙනවා. මේ තුළ බිස්නස් ඉංග්‍රීසි වෙනවා විතරක් නෙමෙයි මේ ඇකඩමික් ඉංග්‍රීසි කියන එකත් වෙනවා. කියන ඔබ හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙන අයෙක් බවට පත් වෙනවා. ඉතින් හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙන අයෙක් බවට ඔබ පත් වෙද්දී ඔබ නිසකයෙන්ම you will surely be fluent in English. මොකද ඔබගේ ඉංග්‍රීසි දැනුම වැඩි වෙනවා. ඔබගේ ඉංග්‍රීසි දැනුම වැඩි වෙනවා කියලා කියන්නේ you have a sound knowledge of English. When you have a sound knowledge of English, you start speaking English with confidence, with great confidence. When you have a great confidence, you will have a natural flow of English. But only a natural flow එකක්. but a natural flow එකක් තිබෙනවා නම් English භාවිතය ගැටලුවක් නොවේ. right. අපි ආටිකල් එකට යමු යමු. බලන්න කොහොමද කියන්නේ කියලා. Though many argue that divesting profit making estate on enterprises will dry up regular revenue due to the state, this is a completely false presumption. Director General, State Owned Enterprises Restructuring Unit, Suresh Shah told the Sri Lanka Economic Summit organized by Ceylon Chamber of Commerce in Colombo last week. ඔබට පැහැදිලි වෙනවා මම මේ කාරණේ කලිනුත් සඳහන් කරලා තිබෙනවා සමහර විට සම්පූර්ණ පැරග්‍රාෆ් එකම එක වාක්‍යයකින් ලියලා තිබෙන්නේ මෙයත් ඒ විදිහට නෙමෙයිද කියලා බලන්න. though many argue that divesting profit making state owned enterprises will dry up regular revenue due to the state, this is a completely false presumption. Director General, State Owned Enterprises Restructuring Unit, Suresh Shah told Sri Lanka Economic Summit organized by Ceylon Chamber of Commerce in Colombo last week. ඔබට පැහැදිලි වෙනවා මෙයත් සම්පූර්ණ පැරග්‍රාෆ් එකම එක වාක්‍යයකින් ලියලා තිබෙන්නේ. මේ තේරුම් ගන්න එක තමයි වැදගත්. දැන් මෙවැනි වාක්‍ය කතා කරද්දිත් භාවිතා කරනවා. ඊටම හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙන කෙනෙක් කතා කරද්දී ඔන් දිග වාක්‍ය භාවිතා කරනවා. දැන් අපි බලමු කොහොමද කියන්නේ කියලා. මේ ආරම්භ කරන්නේ දෝ කියන කන්ජන්ෂන් එකෙන්. ඒ නිසා මේ කන්ජන්ෂන් එක මදකට මම අමතක කරන්නම්. දෝ කියන කන්ජන්ෂන් එක. many argue. දැන් මේ ප්‍රධාන ක්‍රියාවක් කියන බලන්න argue තර්ක කරනවා. many argue ගොඩක් දෙනෙක් තර්ක කරනවා. කොහොමද තර්ක කරන්නේ? that එනම් divesting profit making a state owned enterprises ඔබට divesting කියන verb එක ගැටලුවක් ඇති.
තේරුම් ගන්න උත්සාහ කරන්න. දැන් සමහරට ඔබ ඩයිවෙස්ටිං කියන්නේ කුමක්ද කියලා කල්පනා කරනවා ඇති. අපි බලමු කුමක්ද ඩයිවෙස්ටිං කියලා කියන්නේ කියලා. profit making a state owned enterprises. ඒ කියන්නේ ලාභ ලබන, ලාභ උපයන profit making. මම මේ කොටස දැනට අමතක කරනවා. මේ කොටසේ තේරුම කියලා මම මේක සඳහන් කරනවා. profit making a state owned enterprises. profit making කියලා කියන්නේ ලාභ උපයන, ලාභ ලබන. profit making කියලා කියන්නේ ලාභ උපයන, ලාභ ලබන. profit making a state owned enterprises. profit making a state owned enterprises. ලාභ උපයන, ලාභ ලබන රජයට අයිති ව්‍යාපාර. රජයට අයිති ආයතන, එසේත් නැත්නම් රජයට අයිති ව්‍යාපාර. profit making a state owned enterprises. ලාභ උපයන, රජයට අයිති, owned කියලා කියන්නේ හිමි, state රාජ්‍ය එන රජයට හිමි state owned enterprises ආයතන. මොන ආයතනද? ලාභ ලබන. profit making a state owned enterprises. ලාභ ලබන, ලාභ උපයන රජයට හිමි ආයතන. මේ ඩයිවෙස්ටිං කියලා කියන්නේ විකුණා දැමීම. ඩයිවෙස්ටිං විකුණා දැමීම. අපි බලමු මේ ඩයිවෙස්ට් කියන verb එක ඇත්තටම ඩයිවෙස්ට් කියන්නේ මොකක්ද කියලා. මොකද මේ ඩයිවෙස්ට් කියලා කියන්නේ? ඩයිවෙස්ට් කියලා කියන්නේ to sell something. ඒ කියන්නේ අපි මොනවා හරි දෙයක් sell something. විකුණනවා. Especially a business. විශේෂයෙන්ම ව්‍යාපාරයක්. or a part of a business. එසේත් නැත්නම් ව්‍යාපාරයක කොටසක්. මේකට තමයි අපි ඩයිවෙස්ට් කියලා කියන්නේ. ඒ කියන්නේ සෙල් කරනවා මේ ව්‍යාපාරය. විකුණා දමනවා. මම කිව්වා මේ to sell something කියලා කියන්නේ මේකේ අදහස තමයි sell especially a business or a part of a business. ඒක තමයි මේකට තියෙන එක තේරුමක්. තවත් තේරුමක් තමයි to get rid of an investment or a part of a business by selling it. යම් ආයෝජනයකින් මිදීම, ඉවත් වීම. එසේත් නැත්නම් යම් ව්‍යාපාර කොටසකින්, ව්‍යාපාරයකින් ඉවත් වීම, විශේෂයෙන්ම by selling it. ඒ විකුණා දැමීම මගින්. එවිටත් අපි කියන්නේ ඩයිවෙස්ට් කරනවා කියන්නේ රජයට හිමි දෙයක් රජය විකුණලා දමලා එකකින් අයින් වෙනවා. ඒකේ කොටසක් හරි විකුණලා දමලා අයින් වෙනවා. by selling it. මේ get rid වෙන්නේ, අයින් වෙන්නේ by selling it. ඒ විකුණා දැමීම වගේ. දැන් මෙන්න මේ විදිහට පැහැදිලි කිරීමක් තියෙනවා Cambridge English Dictionary එකේ. If you divest yourself of a property. If you divest yourself of a property, you get rid of it usually by selling it. ඔබ යම් කිසි දෙයකින් මිදෙනවා නම්, ඉවත් වෙනවා නම්, විශේෂයෙන්ම ඔබ යම් දේපලකින් අයින් වෙනවා නම්, මිදෙනවා නම්, you get rid of it. ඔබ ඒකෙන් අයින් වෙන්නේ, මිදෙන්නේ usually by selling it. සාමාන්‍යයෙන් ඒක විකුණා දැමීම මගින්. usually by selling it. එනම් පැහැදිලි කේම්බ්‍රිජ් වල තියෙන අර මුල්ම තේරුම divest කියන එකට දීලා තියෙන තේරුම තමයි to sell something, especially a business or a part of a business. විශේෂයෙන්ම ව්‍යාපාරයක්, එසේත් නැත්නම් ව්‍යාපාරයක කොටසක්. එතන ඔබට පැහැදිලි divest කියන්නේ කුමක්ද කියන එක. I'll mention few examples. ඒ ක්‍රියාපදේ වැදගත් නිසා. The company is divesting its less profitable business operations. දැන් අඩුවෙන් ලාභ ලබන ව්‍යාපාර ක්‍රියාකාරකම් සමාගමකට තියෙන්නට පුළුවන්, business operations තියෙන්නට පුළුවන් less profitable. කියන්නේ අඩුවෙන් තමයි ලාභ හිමිකම් තියෙන්නේ, නැත්නම් ලාභ ලබන්නේ. නොය අඩු වශයෙන් වඩා අඩු ලාභ ලබන ව්‍යාපාර ක්‍රියාකාරකම් සමාගම විකුණා දමමින් සිටිනවා. මේ නිකන් අර selling කියන්නේ නැතිව අර
ඒවා විකුණලා එකෙන් මිදෙන නිසා divesting කියලා කියනවා. The company is divesting its less profitable business operations. තවත් ලස්සන උදාහරණයක් මට හමු වුණා. She has divested herself some of her shareholdings. She has divested herself some of her shareholdings. ඇත්තටම මේකේ තේරුම තමයි she has divested herself. ඇයම විකුණා දමලා තිබෙනවා. ඇගේ සමහරක් කොටස් අයිතීන්. Some of her shareholdings. Some කියන්නේ සමහරක්. Her shareholdings කියන්නේ ඇගේ කොටස් අයිතීන්. ඒතර ඇගේ කොටස් අයිතීන් වලින් සමහරක් ඇය විකුණා දමලා තිබෙනවා. She has divested herself කියන්නේ මේ ඇයම විසින් තමයි මේක කරලා තියෙන්නේ. ඇයම විකුණා දමා තිබෙනවා some of her shareholdings. ඇයම විකුණා දමා තිබෙනවා ඇයගේ සමහරක් කොටස් අයිතීන්. ඇයම she has divested herself some of her shareholdings. ඒ වගේම has divested කියලා තිබෙන එකයි මම කිව්වේ විකුණා දමා තිබෙනවා කියලා. That is a present perfect sentence. I'll mention one more. He encouraged the state to divest such holdings. He encouraged the state. ඔහු ධෛර්යමත් කළ රජය to divest විකුණා දමන්නයි කියලා such holdings එවැනි අයිතීන් කොටස් අයිතීන් වෙන්න පුළුවන් share holdings වෙන්න පුළුවන් අනේ එවැනි අයිතීන් divest කරලා දාන්න කියලා. divest කරලා දානවා කියන්නේ කොහොමද? විකුණලා දමනවා. නිකම්ම මේ විකුණලා දමන්නේ මේ රජය ඒ වගේ මිදෙන්න ඕනේ. ඒ මිදෙන්න ඕනේ හින්දා තමයි ඒක divest කරන්න කියලා encourage කරලා තියෙන්නේ. ඒවා විකුණලා දාලා ඒ වගේ අයින් වෙන්න කියන එක. He encouraged ධෛර්යමත් කළා. He encouraged the state ඔහු රජය ධෛර්යමත් කළා to divest such holdings. එවැනි අයිතීන් විකුණලා දමලා ඒ වගේ මිදෙන්නයි කියලා. එහෙනම් divest කියන verb එක ඔබට පැහැදිලි. ඉස්සරහට යමු. right. දැන් though many argue that divesting profit making state on enterprises රජයට අයිති ලාභල උපයන ආයතන විකුණා දැමීම divesting මම කෙටියෙන් ගන්නම් විකුණා දැමීම. මොකද divest කියන මම දැන් හොඳ අවබෝධයක් ඔබට දීලා තිබෙනවා. ලාභ උපයන රජයට අයිති ආයතන විකුණා දැමීම will dry up regular revenue. කියන්නේ දැන් regular revenue කියලා කියන්නේ අඛණ්ඩව ලැබෙන ආදායම. අඛණ්ඩ ආදායමට අපි කියනවා regular revenue කියලා. දැන් මොකද කියන්නේ? දැන් අර රජයේ ලාභ ලබන රජයේ ආයතන විකුණා දැමීම will dry up regular revenue කියලා කියනවා. ඒ කියන්නේ මේ මම කියන ආදායම කියලා regular revenue කියලා කියන අඛණ්ඩව ලැබෙන ආදායම. මෙන්න මේ අඛණ්ඩ ආදායම සම්පූර්ණම වගේ අඩු කරලා දායි. සම්පූර්ණ වගේ නැති කරලා දායි කියන අදහස තමයි dry up කියලා කියන්නේ. ඔබ දන්නවා නිදක් එහෙම ප්‍රදේශයක් වගේ dry up වෙනවා කියන එකේ අදහස කුමක්ද කියන එක. ඒ වගේ තමයි මෙතනදී මේ ආදායම සම්පූර්ණයෙන්ම නැති වෙලා යයි. ආදායම සම්පූර්ණයෙන්ම අඩු කරයි නැත්නම් අධික විදිහට අඩු කරයි කියන අදහස තිබෙන්නේ will dry up regular revenue. ඒ කියන්නේ අඛණ්ඩව ලැබෙන ආදායම අධික විදිහට ඒ දෙසට සම්පූර්ණ වශයෙන්ම වගේ අඩු කරයි කියන අදහස will dry up regular revenue due to the state. දැන් මෙතනදී ඔබ දන්නවා due to කියන්නේ because of කියන එක. නමුත් මෙතනදී තේරුම ඒක නෙමෙයි. due to කියන්නේ හේතු කොටගෙන කියන අදහස. මෙතනදී due to කියන්නේ ඒ අදහස නෙමෙයි. regular revenue due to the state. රජයට හිමි අඛණ්ඩ ආදායම. රජයට හිමි due to the state. right? එහෙනම් බලන්න සම්පූර්ණයෙන් තේරුම ගන්න විදිය divesting profit making a state on enterprises will dry up regular revenue due to the state. රජයට හිමි අඛණ්ඩ ආදායම රජයට හිමි අඛණ්ඩ ආදායම. ආදායම මොනවා වෙයි කියලාද කියන්නේ?
ලාභ උපයන රජයට හිමි ආයතන විකුණා දැමීමෙන් රජයට හිමි නැත්නම් රජයට ලැබිය යුතු due to the state රජයට ලැබිය යුතු due to the state රජයට ලැබිය යුතු අඛණ්ඩ ආදායම අඩු කරලා තමයි කියලා කියනවා. ඊටම ඉහළ මට්ටමකට අධික විදියට will dry off regular revenue due to the state. කියන්නේ රජයට හිමි විය යුතු අඛණ්ඩ ආදායම අඩු කරලා තමයි. ඊටම අධික විදියට මොකෙන්ද අඩු කරලා තමයි කියලා කියන්නේ divesting profit making a state owned enterprises. ඒ කියන්නේ ලාභ උපයන රජයේ ආයතන විකුණා දැමීම කියන කාරණය. දැන් though many argue බොහෝ දෙනෙක් තර්ක කරනවා වුවත් රජයට හිමි ලාභ උපයන ආයතන විකුණා දැමීම රජයට හිමි යුතු ආදායම අඛණ්ඩ ආදායම සෑහෙන දුරට අඩු කර දමයි කියලා this is a completely false presumption. This is a completely false presumption. මේක සම්පූර්ණයෙන්ම වැරදි උපකල්පනයක්. This is a completely false presumption. බලන්න මුල් කොටස සෑහෙන දුර දිග වාක්‍ය කොටසක් වුණත් දෙවෙනි කොටස ඊටම සරල කොටසක්. උදාහරණයක් ගත්තොත් මේ ඩික්ෂනරි එකක්. This is a dictionary. ඒ ආකාරයේම උදාහරණයක් තමයි තියෙනවා. වචනයක් දෙකක් තියෙන්න පුළුවන්. presumption කියන්නේ උපකල්පනය. This is a completely false presumption. මේ සම්පූර්ණයෙන්ම වැරදි උපකල්පනයක්. This is a completely false presumption. Director General, State Owned Enterprises Restructuring Unit. Director General, අධ්‍යක්ෂ ජෙනරාල්, State Owned Enterprises Restructuring Unit. රජයට හිමි ආයතන ප්‍රතිව්‍යුහගත කිරීමේ ඒකකය. එහෙනම් රජයට හිමි ආයතන ප්‍රතිව්‍යුහගතකරණය කිරීමේ අධ්‍යක්ෂ ජෙනරාල්, ඩිරෙක්ටර් ජෙනරල්. මේ ඩිරෙක්ටර් ජෙනරල් කොහේ ඩිරෙක්ටර් ජෙනරල්ද? State Owned Enterprises Restructuring Unit. ඒ කියලා කියන්නේ රජයට හිමි ආයතන ප්‍රතිව්‍යුහගත කිරීමේ ඒකකය. අනේ ඒ ඒකකයේ අධ්‍යක්ෂ ජෙනරාල් සුරේෂ් ෂා, මේ සුරේෂ් ෂා කියන මහත්මයා told Sri Lanka Economic Summit, කිව්වා ශ්‍රී ලංකා ආර්ථික සමුළුවට, told the Sri Lanka Economic Summit, ශ්‍රී ලංකා ආර්ථික සමුළුවට කිව්වා organized by Ceylon Chamber of Commerce in Colombo last week. Economic Summit ආර්ථික සමුළුව මොන ආර්ථික සමුළුවද? Organized by, සංවිධානය කරන ලද, organized by Ceylon Chamber of Commerce. Ceylon Chamber of Commerce විසින්. මොකද මේ Ceylon Chamber of Commerce කියන්නේ? වාණිජ්‍ය මණ්ඩලය, ලංකා වාණිජ්‍ය මණ්ඩලය විසින් සංවිධානය කරන ලද ආර්ථික සමුළුවට කිව්වා කියලා කියන්නේ. Director General, State Owned Enterprises Restructuring Unit. ඒ කියන්නේ රජයට හිමි ව්‍යාපාර නැත්නම් ආයතන, රජයට හිමි ව්‍යාපාර කියලා මම ගන්න. රජයට හිමි ව්‍යාපාර ප්‍රතිව්‍යුහගත කිරීමේ ඒකකයේ අධ්‍යක්ෂ ජෙනරාල් සුරේෂ් ෂා ශ්‍රී ලංකා ඉකොනොමික් සමුළුවට, ශ්‍රී ලංකා ආර්ථික සමුළුවට කිව්වා. මේ ශ්‍රී ලංකා ආර්ථික සමුළුව කියන එකත් අපි පැහැදිලිව අර්ථ දක්වා ගන්නට පුළුවන්. ලංකා වාණිජ්‍ය මණ්ඩලය විසින් කොළඹදී ගිය සතියේ සංවිධානය කරන ලද ආර්ථික සමුළුවට රජයට හිමි ව්‍යාපාර ප්‍රතිව්‍යුහගත කිරීමේ ඒකකයේ අධ්‍යක්ෂ ජෙනරාල් වන සුරේෂ් ෂා කියා සිටියා. Director General, State Owned Enterprises Restructuring Unit. අධ්‍යක්ෂ ජෙනරාල්, State Owned Enterprises Restructuring Unit. රජයට හිමි ව්‍යාපාර ප්‍රතිව්‍යුහගත කිරීමේ ඒකකය සුරේෂ් ෂා told Sri Lanka Economic Summit, ශ්‍රී ලංකා ඉකොනොමික් සමුළුවට කිව්වා
organized සංවිධානය කරන ලද by Ceylon Chamber of Commerce in Colombo last week ගිය සතිය කොළඹදී ලංකා වාණිජ්‍ය මණ්ඩලය විසින් සංවිධානය කරන ලද. ඒ විදිහට තමයි මේ ඉංග්‍රීසි තේරුම් ගන්න. කියපු කාරණේ තමයි උඩින් තියෙන්නේ. මොකද්ද කියපු කාරණේ? Though many argue that divesting profit making state owned enterprises will drive up regular revenue due to the state, this is a completely false presumption. ඔන්න ඔය කාරණේ තමයි කිව්වේ. කුමක්ද කිව්වේ? බොහෝ දෙනෙක් තර්ක කරනවා උවත් රජයට නෙවෙයි ලාභ උපයන රජයට හිමි ව්‍යාපාර නැත්නම් ආයතන විකුණා දැමීම රජයට හිමි විය යුතු regular revenue එක due to the state කියන රජයට හිමි විය යුතු regular revenue එක කියන අඛණ්ඩ ආදායම සම්පූර්ණයෙන්ම වගේ නැත්නම් අධික විදියට අඩු කරලා තමයි කියලා කිව්වත් this is a completely false presumption. මේක සම්පූර්ණයෙන්ම වැරදි උපකල්පනයක්. තපොඩ ඉස්සරහට යමු. Citing an example, he said that currently Sri Lanka Telecom Mobitel gives an annual dividend of almost rupees 1 billion to the government. However, the entity's shares in the Colombo stock are divested. It can fetch around rupees 80 billion. Citing an example, උදාහරණයක් ගෙන හැර දක්වමින් citing an example උදාහරණයක් ගෙන හැර දක්වමින් citing an example cite කරනවා කියලා කියන්නේ යම් උදාහරණයක් ගෙන හැර යම් දෙයක් ගෙන හැර දක්වනවා. citing an example උදාහරණයක් ගෙන හැර දක්වමින් he said ඔහු කියා සිටියා. he said ඔහු කියා සිටියා. he said ඔහු කියා සිටියා that එනම් currently වර්තමානයේදී ශ්‍රී ලංකා ටෙලිකොම් මොබිටෙල් කියන ආයතන Sri Lanka Telecom Mobitel gives an annual dividend of almost rupees 1 billion to the government. Currently වර්තමානයේදී ශ්‍රී ලංකා ටෙලිකොම් මොබිටෙල් කියන ආයතනයේ gives ලබා දෙනවා an annual dividend වාර්ෂික ලාභාංශයක් an annual dividend වාර්ෂික ලාභාංශයට අපි කියනවා dividend කියලා. an annual dividend වාර්ෂික ලාභාංශයක් of almost rupees 1 billion සම්පූර්ණම වගේ රුපියල් බිලියනයක of almost rupees 1 billion to the government රජයට. However, කෙසේ නමුත් if the entity's shares in the Colombo stock are divested, කෙසේ නමුත් if the entity's shares ඒ කියන්නේ ආයතනවල මෙතනදී entities කියන කී අදහස ආයතන කියන අදහස අපිට ගන්න පුළුවන්. මේ entities කියලා උඩින් දාලා තියෙන්නේ අර අපි කියමුකෝ රුවන්ගේ කියලා රුවන්ස් කියලා කියනෝනේ අපි. රුවන් කියලා ලියලා apostrophe s කියලා ලියනවා. නමුත් plural noun එකක් කියලා හිතන්න. companies කියලා අපි කියනවා. ඒ වගේ අවස්ථාවලදී ඒකට s එකක් තව එකතු කරන්නට බෑ. ඒ විදිහට අපි කරන්නේ උඩින් s එකට පස්සේ කමා එකක් යොදන එක. ඒක තමයි මේ කරලා තිබෙන්නේ. entities shares. ඒ කියන්නේ entities වල ආයතන වල කොටස්. in the Colombo stock එකේ කියන්නේ කොළඹ කොටස් වෙනද පොළ. in the Colombo stock එකේ තිබෙන කොළඹ කොටස් වෙනද පොළ තිබෙන කොටස් වෙනද පොළ තුල තිබෙන entities වල shares ඒ කියන්නේ කොටස් are divested. passive voice වලින් තිබෙන්නේ මොකද shares තමයි divest කරන්නේ ඒවා තමයි විකුණලා දමන්නේ. if the entities shares in the Colombo stock are divested ඒවා විකුණලා දමනවා නම් if වලින් පටන් ගන්න විකුණලා දමනවා නම් if the entities shares in the Colombo stock are divested කොළඹ කොටස් වෙනද පොළ තුල තිබෙන ආයතන වල කොටස් විකුණලා දමනවා නම් it can fetch it අරගෙන එන්න පුළුවන් it can fetch
ඒට අරගෙන එන්නට පුළුවන් around rupees 80 billion රුපියල් බිලියන 80ක් විතර. it can fetch ඒට රැගෙන එන්නට පුළුවන් ගෙනෙන්නට පුළුවන් around කියන්නේ විතර කියන අදහස around rupees 80 billion රුපියල් බිලියන 80ක් පමණ. right අපි තා පොඩ්ඩක් ඉස්සරහට යමු. right බලන්න උඩම තියෙන පැරග්‍රාෆ් එක උඩම තියෙන පැරග්‍රාෆ් එක. He said that when this money is deposited, it can bring in an annual interest of around rupees 8 billion to the state per annum. Hence, the argument that divesting profit making SOE, SOE කියලා කියන්නේ a state owned enterprises ventures will dry up state revenue doesn't hold water. But doesn't hold water. අපල මොකක්ද කියලා. right. He said, okay asitia that when this money is deposited මෙම මුදල් ආයෝජනය කර තැන්පත් කරන විට when this money is deposited මේ මුදල් තැන්පත් කරන විට when this money is deposited මේ මුදල තැන්පත් කරන විට it can bring එයට ගෙනෙන්නට පුළුවන් it can bring එයට ගෙනෙන්නට පුළුවන් bring in an annual interest වාර්ෂික පොලියක් ගෙනෙන්නට පුළුවන් it can bring in an annual interest වාර්ෂික පොලියක් ගෙනෙන්නට පුළුවන් of around rupees 8 billion රුපියල් බිලියන 8ක විතර වාර්ෂික පොලියක් ගෙනෙන්නට පුළුවන් to the state රජයට per annum වර්ෂයකට per annum කියන වර්ෂයකට. hence එබැවින් the argument තර්කය මොන තර්කයේද that the argument that divesting profit making state owned enterprise ventures රජයට ලාභ උපයන රජයට හිමි ව්‍යාපාර මේ වෙන්චර්ස් කියන්නේ ව්‍යාපාර එන්ටර්ප්‍රයිසස් වෙන්චර්ස් කියපුවම දැන් අපිට සම්පූර්ණයෙන්ම ව්‍යාපාර කියලා ගන්න පුළුවන්. නැත්නම් ව්‍යාපාර ආයතන ව්‍යාපාර වෙන්චර්ස් will dry off කරලා දමාවි. state revenue රජයට හිමි ආදායම. දැන් බලන්න divesting profit making state owned enterprises ventures will dry up state revenue divesting විකුණා දැමීම profit making state owned enterprise ventures රජයට ලාභ ලබන රජයට හිමි ව්‍යාපාර විකුණා දැමීම will dry up අඩු කරලා දමාවි සම්පූර්ණයෙන්ම වගේ එසේත් නැත්නම් අධික විදිහට ස්ටේට් රෙවෙනියු රාජ්‍ය ආදායම doesn't hold water දැන් කියව ප්‍රකාශයක් තිබුණා මොකද්ද තිබ්බ ප්‍රකාශය divesting profit making a state on ventures will dry up a state revenue ලාභ උපයන රජයට හිමි ව්‍යාපාර විකුණා දැමීම රජයේ ආදායම අධික විදිහට අඩු කරලා දමාවි. ඔන්න ඔය ප්‍රකාශය තියෙනවනේ අන්නේ ප්‍රකාශය doesn't hold water. මොකද මේ doesn't hold water කියලා කියන්නේ? සාධාරණයි කියලා පේන්නේ නැහැ. ලාභෝපයන රජයට හිමි ව්‍යාපාර රජයේ ඒ ආදායම සම්පූර්ණයෙන්ම වගේ නැත්නම් අධික විදිහට අඩු කරලා දමයි කියන කාරණය සාධාරණයි කියලා පෙනෙන්නේ නැහැ. sorry මට විකුණා දැමීම කියන කාරණේ එකතු කරන්න අමතකුණා. ලාභෝපේන රජයට හිමි ව්‍යාපාර විකුණා දැමීම රාජ්‍ය ආදායම සම්පූර්ණයෙන්ම වගේ නැත්නම් අධික විදිහට අඩු කරලා දමයි කියන එක සාධාරණයි කියලා පෙනෙන්නේ නැහැ. it does not seem to be reasonable. විනාකාරයෙන් කිව්වොත් මේ සත්‍ය කරුණොත් එක්ක තිබෙනවයි කියලා ඒක පේන්නේ නැහැ. කියන්නේ මේ ඒක සත්‍යයි කියලා පෙනෙන්නේ නැහැ.
can it does not seem to be reasonable සත්‍යයි කියලා පෙන්නේ මේ සාධාරණයි කියලා පෙන්නේ නැහැ or it is not in accordance with the facts or it does not seem to be in accordance with the facts මේ තියෙන සත්‍ය කරුණුත් තියෙනවනේ ඒ සත්‍ය කරුණුත් එක එකගේ යන විදියට අනුකූල විදියට තිබෙනවා කියලා පෙනෙන්නේ නැහැ එහෙනම් doesn't hold water කියලා කියන්නේ සාධාරණයි කියලා පෙනෙන්නේ නැහැ ඒත් නැත්නම් තියෙන සත්‍ය කරුණුත් එක්ක එකගයි කියලා පෙනෙන්නේ නැහැ මොකක්ද එකගයි කියලා පෙනෙන්නේ නැත්තේ the argument තර්කය මොන තර්කයේද රජයට හිමි ලාභ උපයන ව්‍යාපාර සම්පූර්ණයෙන්ම විකුණා දැමීමේ රාජ්‍ය ආදායම අධික විදියට අඩු කරයි තමයි කියන එක කියන කාරණේ සාධාරණයි කියලා පෙනෙන්නේ නැහැ. සත්‍ය කරුණුත් එක්ක එකගයි කියලා පෙනෙන්නේ නැහැ. ඔන්න ඔකයි කියන්නේ. දැන් මේ විදිහට මතක තියාගන්න නැවත මේවට සමන් දීලා ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න උත්සාහ කරන්න. ඔබට සෑහෙන දුරට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඔබට දැනෙන්නේ නැති මේ අපි සාමාන්‍ය වපසරියෙන් එහාට ගිහිල්ලා තමයි ඉංග්‍රීසි ඔබගේ ඉම්ප්‍රූව් කරන්න උත්සාහ කරන්නේ. මොකද එහෙම හොඳට ඉංග්‍රීසි කතා කරනවා නම් බිස්නස් ඉංග්‍රීසි, ඉකොනොමික් ඉංග්‍රීසි මේවා ඉගෙන ගන්නට ඕනේ. ඔබට ඉංග්‍රීසි මේ වගේ වපසරියක් තුළ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න අවශ්‍ය නම් මගේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. WhatsApp නම්බර එක 07785763331 07785763331 බිඳුවයි 778යි 576යි 331 ඔබට ඔන්ලයින් පන්ති සඳහා සම්බන්ධ වෙන්නට පුළුවන්. නුගේගොඩ කිරිබත්ගොඩ සහ ඒ අවට නම් මහරගම ඒ අවට නම් පන්තියක් ඕගනයිස් කරගන්නත් පුළුවන්. රයිට්. එහෙනම් අද ප්‍රමාණවත් අමතක කරන්න එපා. ඔබට පුළුවන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම like button එකත් click කරන්න.